ඉතින් යාළුවනේ SL Lactec එකෙන් එන තවත් අලුත් e-money content එකකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මං අද අරන් ඇවිල්ලා තියෙන්නේ normal e-money content එකක් නන් නෙවෙයි. මං අද අරන් ඇවිල්ලා තියෙන්නේ Temu application පිළිබඳ අලුත් අප්ඩේට් එකක්. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ දන්නවා Temu එකේ free gifts 4ක් දෙන සාමාන්‍ය රෙෆරල් ගොඩක් ගෙන්නන්න ඕනි මෙතඩ් එකක් තිබ්බා. ඉතින් ඒක ගොඩක් කට්ටිය කරලා හරියට සක්සස්ෆුල් වෙන්න බැරි වුණා. ඉතින් ඒකට විසඳුමක් අරන් ඇවිල්ලා තියෙනවා මං අද. ඉතින් යාළුවනේ මේකෙදිම Temu එකම යූස් කරලා අපිට ෆ්‍රී ගිෆ්ට් දෙකක් දිනා ගන්න පුළුවන් වෙනවා. ඔයගොල්ලන් රිෆරල් කිරීමේ අවශ්‍යතාවයක් නෑ. සහ මේක ටයිම් ලිමිට් එකක් ඇත්තෙත් නෑ. ඔයගොල්ලන්ට මතක ඇති අපිට කලින් ටයිම් ලිමිට් එකක් තිබ්බා සාමාන්‍යයෙන් පැය 24ක් වගේ. දැන් මේකෙදි ඔයගොල්ලන්ට ඕනි තරම් කල් අරන් ගිහිල්ලා මේකේ වැඩ ටික කරගන්න පුළුවන්. අපි දැන් බලමු මේ ක්‍රමය මොකද්ද කියලා. ඊට කලින් මම මුලින්ම මතක් කරනවා අපේ channel එක දැනටම subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක ක්ලික් කරලා all දාලා තියන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. ඉතින් මම මුලින්ම Temu application එකට යනවා. ඇප්ලිකේෂන් යන්න කලින් මේකට යන්න මගේ ලින්ක් එකක් මම කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා ඇති. එන්නේ ලින්ක් එක හරහා මෙතනට එන්න පුළුවන්. එතකොට ඔයාලට ඩිරෙක්ට්ලිම මේ ෆාම් ලෑන්ඩ් කියන ඔප්ෂන් එකට යන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයා මගේ ලින්ක් එක ක්ලික් කරලා ආවට පස්සේ මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ ලෝඩින් ස්ක්‍රීන් එකක්. ඊට පස්සේ ටිකක් වෙලා යද්දි ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ ආකාරයෙන් second anniversary sale in farmland කියලා ඔප්ෂන් එකක් ඕපන් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ලෝඩින් එකේ ඉඳලා 101 ඉඳලා ටික ටික 10 වෙනකන් යනවා. ඉතින් ඒක ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතනින්. 10ක් ගියාට පස්සේ ඔයගොල්ලන්ට අරකේ වගේම ස්පින් එකක් හම්බ වෙනවා. ඉතින් ඇක්චුઅලි යාළුවනේ මේක ස්පින් එකක් ආවා කියලා බය වෙන්න එපා. මම මේගොල්ලන්ට ගැරන්ටි එකක් දෙනවා. ඔයගොල්ලන්ට රෙෆරල් කරන්න අවශ්‍යතාවයක් නෑ. මේකේ නිකන් ඉඳලා සල්ලි හොයන්න පුළුවන්. සල්ලි කියන්නේ ගිෆ්ට්ස් හොයන්න පුළුවන්. ඒතර බලා ගන්න පුළුවන් වෙනවා අරකේ වගේම නෝමලිම go pick your card එක මෙන්න මෙයා ගැන එනවා. මෙන්න මෙතෙන්දී අපිට සාමාන්‍යයෙන් ලොකු ප්‍රයිස් එකක් නැති ඒවා දෙකක් සිලෙක්ට් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ටිකක් යටට ගියාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් වෙන සාමාන්‍යයෙන් ක්වොලිටි ප්‍රොඩක්ට්ස් තියෙනවා මේකේ. ඉතින් ඒ ක්වොලිටි ප්‍රොඩක්ට්ස් දෙකක් ඔයා සිලෙක්ට් කරගන්න ඕනි. ඉතින් ඔයාලට දැනට බලා ගන්න පුළුවන් වෙනවා මේ වෙද්දි මම මගේ පළවෙනි ප්‍රොඩක්ට් එක විදිහට වයර්ලස් හෙඩ්ෆෝන් එකක් සිලෙක්ට් කරගෙන තියෙනවා. ඉතින් මට ඊළඟ ප්‍රොඩක්ට් එක දැන් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි දැන් බලමු කොහොමද මේකේ ෆ්‍රී කොහොමද මේක අර්න් කරගන්නේ කියලා මේකේ රිෆරල් කරන්න නැතුව. ඉතින් යාළුවනේ ඔයාලට මතක ඇති ගිය පාර එකේ නිව් යූසර්ස්ලා ගොඩක් ගෙන්නන්න ඕනේ. ඊට පස්සේ අන්තිම වෙද්දි සාමාන්‍ය ලොකු මේ වගේ ටිකක් ගියා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ ආකාරයෙන් ඒගොල්ලෝ කූපන් දෙකක් සිලෙක්ට් කරලා දෙනවා. ඊට පස්සේ අපිට මේ ආකාර රැන්ඩම් ෆ්ලිප් කාඩ් එකක් පික් කරන්න කියනවා. මේකට ක්ලික් කරාට පස්සේ earn $43 කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතෙන්දී අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ ආකාරයෙන් ඒගොල්ලෝ කියන එක අපි කරන්න ඕනේ. මුලින්ම අපිට මේගොල්ලෝ දෙන ඔප්ෂන් එක මොකද්ද කරන්න ඕනේ කියන එක. ඇක්චුઅලි මම මේකේ බේසික් එක කතා කරොත් එහෙම මේකේ අපිට කරන්න තියෙන්නේ මේ පැලවලට වතුර දාන්න. වතුර දාලා මේ ලොකු වෙද්දි මේ වගේ එන ඉන්කම් එක අපිට ගන්න පුළුවන්. ඉතින් ඒක ඔටෝම සෙල් වෙනවා. අපිට මුලින්ම වතුර දාලා මේක ලොකු කරන්න විතරයි තියෙන්නේ. අපේ එකම ටාගට් එක ඉන්නේ මේකේ වතුර හොයාගන්න එක. මේක වතුර හොයාගන්න එක එක විදි තියෙනවා. මේක රිෆරල් කරන්නම අවශ්‍ය නෑ. ඉතින් අපි දැන් බලමු මැජික් වෝටරින් can එක කොහොමද මේක එනේබල් වෙන්නේ කියලා. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේ ආකාරයෙන් ඩොලර් එකතු වෙනවා. ඔන්න ඒ ආකාරයෙන් තමයි මේකේ ඒක එකතු කරගන්න තියෙන්නේ. ඉතින් මේක ගොඩක් සාමාන්‍යයෙන් අරකට වඩා ගොඩක් ප්‍රයිස් එකෙන් අඩු ප්‍රොඩක්ට් හින්දා මේකොල්ලෝ කෙලින්ම 100 කම්ප්ලීට් වුණ ගමන්ම මේකොල්ලෝ ඩිරෙක්ට්ලිම අපිට ඒක දෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේකොල්ලෝ ග්‍රෑම් වගේ තමයි වෝටර් තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට කලෙක්ට් වෙනවා කියන එක. මේ ගොඩක් ලේසියෙන්ම කරන්න පුළුවන් ඇත්තටම. අපි දැන් බලමු ඒක කරන්නේ කොහොමද කියලා ඉස්සරහට. ඉතින් මම තව වතුර ක්ලික් කරගන්නවා මේම. මම මේ ආකාරයෙන් ඊළඟ එකත් ක්ලික් කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඒගොල්ලෝ පර්ෆෙක්ට් කියලා ඇවිල්ලා ඒ ආකාරයෙන් ඩොලර් ටිකක් එකතු වෙනවා. ඊට පස්සේ මේක ටිකෙන් ටික ඔටෝමැටිකලිම අරගේ වගේම මේකෙත් පිරෙනවා කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට හිතෙනවා ඉතින් මේක ස්කෑම් එකක් කියලා. ඉතින් මේකේ රෙෆරල් කරන්න නැතුව ඔයාලට මේ 100 පුරව ගන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ කෙලින්ම ඔයාලට පුළුවන් වෙනවා මේක කරගන්න. ඉතින් අපි ඊළඟ 10ක් දාලා බලමු අපේ කොහොමද මේගොල්ලොන්ගේ දෙන ෆ්‍රී ටික කියලා. ඊට පස්සේ අපි බලමු කොහොමද අපි මේක හොයාගන්නේ කියලා. මේගොල්ලෝ මේක හදලා තියෙන්නේ සාමාන්‍යයෙන් මේ Temu app එකේ ගොඩක් වෙලා සාමාන්‍ය එන්ගේජ් කරන්න. ඒ කියන්නේ Temu app එකේ ගොඩක් වෙලා ඉන්නවා කියලා කිව්වොත් එහෙම ඒගොල්ලෝ ඇක්ටිව් යූසර්ස්ලා මෙච්චර ඉන්නවා කියලා පෙන්වන්න පුළුවන් හින්දා තමයි එන්නේ ආකාරයෙන් ඔප්ෂන් එක මේගොල්ලෝ ලබා දීලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මට ඊට පස්සේ තවත් තව 50ක් දුන්නා කියලා ඔන්න ඔය ආකාරයෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ඔය ආකාරයෙන් අපිට වතුර දාන හැම වෙලේම මේ ආකාරයෙන් හොඳ ඉන්කම් එකක් හම්බ වෙනවා. You have reached $67 for free items කියලා බලා ගන්න පුළුවන් වෙනවා. මේ වගේ ඔප්ෂන් එකක් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ අපිට සාමාන්‍ය අපේ ප්‍රොඩක්ට් එකේ වැලියු එක ඩොලර් 12යි. ඒත් අපිට ප්‍රශ්නයක් නෑ. අපිට මෙහෙම මේගොල්ලෝ තියෙන ෆ්‍රී දීලා තියෙන එක මුලින්ම කරගන්න පුළුවන්. ඊට පස්සේ තමයි අපිට මේකේ අමාරු ටික එන්නේ. ඒ කියන්නේ ටිකෙන් ටික යද්දි මේක අර වගේම වතුර හම්බෙන ගාන අඩු වෙනවා. ඉතින් ඒ වගේ තමයි. හැබැයි ඔයගොල්ලන්ට මේක සාමාන්‍යයෙන් මේකේ පැය දෙකක් වගේ කරොත් දවස් දෙකකින් තුනකින් ඔයාට ඔටෝමැටිකලි මේක ක්ලේම් කරගන්න පුළුවන් කියලා තමයි මං කියන්නේ. ඉතින් ෆ්‍රී ගිෆ්ට්ස් දෙයක් කියන්නේ සාමාන්‍යයෙන් වටිනවා. ඉතින් මම මෙතන get click කරගන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන get click කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන ක්ලේම් එකක් දාගන්න පුළුවන්. ඒකෙන් වෙන්නේ ක්ලේම් කරගන්න පුළුවන් වෝටර්. බලා ගන්න පුළුවන් ග්‍රෑම් 10කට වඩා අපිට හම්බුණා කියලා. මේ ආකාරයෙන් මං ආයෙ වෝටර් දානවා. මේ ආකාරයෙන් බලා ගන්න පුළුවන්. දැන් අපිට එක ප්ලාන්ට් එකට තමයි වතුර දාන්න හම්බෙන්නේ. ඉතින් බලා ගන්න පුළුවන් ඩොලර් ටිකක් අපිට උඩට යනවා කියලා. මේ ආකාරයෙන් අපිට තව තියෙන රීච් එක බලා ගන්න පුළුවන්. මේ ආකාරයෙන් ඩොලර් 25 කූපන් එක රීච් වුණා කියලා පෙන්නනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ දිගටම අපිට මෙහෙම වතුර දාන්න තියෙන්නේ. වතුර දාන විදි මං කියලා දෙන්නම් දැන්. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ෆාම් ලෑන්ඩ් එක දැන් ඕපන් කරා විතරයි. මේ ආකාරයෙන් තමයි අපිට බලා ගන්න තියෙන්නේ අපේ මේන් ටික. ඉතින් මේකේ තවත් වතුර ගන්නෙ කොහොමද කියලා තමයි ප්‍රශ්නයක් එන්නේ දැන්. ඉතින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතනදී ඔයාලට tomorrow කියලා ඔප්ෂන් එකක් හම්බ වෙනවා. ඊට පස්සේ 7 day puzzle කියලා එකක් හම්බ වෙනවා. ඊට පස්සේ quality items කියලා එකක් හම්බ වෙනවා. මේ ආකාරයෙන් හැම එකෙන්ම ඔයාලට වතුර හොයා ගන්න පුළුවන්. ඉතින් මං කිව්වා ඔයාලා මුලින්ම මේකේ රිෆරල් කිරීමේ අවශ්‍යතාවයක් නෑ කියලා. හැබැයි ඔයගොල්ලන් රිෆරල් කරන්න පුළුවන් නම් මේකේ ඔයාගේ ඉන්කම් එක සාමාන්‍යයෙන් ඔයාට හම්බෙන ඉන්කම් එක දෙගුණ දෙගුණ කරන්න පුළුවන්. හැබැයි රිෆරල් කරද්දී ඔයාට එකක් තියෙනවා. ඔයාලා දන්නවා existing users ලට මේ ක්ලේම් කරන්න බෑ. ඔයාගේ කලින් ෆ්‍රී ගිෆ්ට්ස් වල එහෙම එරර් එකක් ආවනේ. හැබැයි මේකෙදි ඔයාලා ටෙමු යූස් කරන අයගෙන්ම ඇකවුන්ට් වලින් යූස් කරලා ඔයාට පුළුවන් නම් මේක පුරව ගන්න. මේක අර නිව් යූසර් සීන් එකක් නෑ. ඒක හින්දා ඔයාට මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් අපි ඒකට ගියොත් එහෙම බලා ගන්න පුළුවන් වෙනවා. ඉන්වයිට් කරද්දී අපිට ග්‍රෑම් මෙච්චර හම්බ වෙනවා, මේ ආකාරයෙන් හම්බ වෙනවා කියලා අපිට 150ක් දක්වා මේකේ ෆ්‍රෙන්ඩ්ස්ලා ඉන්වයිට් කරන්න පුළුවන්. ඉතින් ඒක ඔයාගේ ඩිපෙන්ඩ් වෙන්නේ ඔයාගේ කැමැත්ත මත. ඉතින් මේක අර ටෙමු එකේ ෆ්‍රී ගිෆ්ට්ස් ඇවිල්ලා සාමාන්‍යයෙන් පළවෙනි කාලේ ෆ්‍රී ගිෆ්ට්ස් 4 දුන්නා නේ ඉක්මනට. ඊට පස්සේ අන්තිම වෙද්දි මේගොල්ලන් ෆ්‍රී ගිෆ්ට්ස් ගන්න 4 ගන්න පට්ට අමාරු වුණා. ඉතින් මේකත් දැන් ආව විතරයි වගේ. ඒක හින්දා මේක try කරලා අනිවාර්යෙන් ලොකු ගේමක් ගහ ගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඉතින් මේ හැම එකක්ම ඔයාලට මේකට ආවට පස්සේ තේරෙයි කියලා මං හිතනවා. මේක මාරම ලේසි. මේ ආකාරයෙන් මේ මෙතන බල්ලෙක් ඉන්නවට බලාගෙන ඉන්නවා. ඒ බල්ලාට අපිට කෑම දීලා මේකෙන් ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ආකාරයෙන් තමයි ඕගොල්ලන්ට මේකේ ක්ලේම් කරගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා බලන්න 21 මේ ආකාරයෙන් chest 21 තියෙනවා කියලා. ඔන්න ආකාරයෙන් එක එක ඒවා තියෙනවා මට හම්බෙච්ච. මේගොල්ලන් ගොඩක්ම ෆ්‍රී දෙන ඒවා තියෙන. ඊට පස්සේ ඔයගොල්ලන්ට ගේමක් ගහලා 90ක් දක්වා ගෙනියන්න පුළුවන්. ගෙනහිල්ලා ඉතුරු ටික ඔයාට පුළුවන් වෙනවා දවසින් දවස මේකේ හම්බෙන ෆ්‍රී ගිෆ්ට්ස් වලින් ක්ලේම් කරලා මේ ආකාරයෙන් ඉන්කම් එකක් ගන්න. ඉතින් මම මෙතනින් එහාට කතා කරන්න යන්නේ නෑ. ඔයගොල්ලන්ට අනිවාර්යෙන්ම රෙෆරල් කරන්න නැතුව මේකෙන් ෆ්‍රී ගිෆ්ට්ස් දෙකක් ගන්න පුළුවන් කියන එක මම කියනවා. ඒක හින්දා අනිවාර්යයෙන්ම මේක try එකක් දීලා බලන්න. එතකොට ඔයාලට පුළුවන් වෙනවා අනිවාර්යයෙන්ම ඉස්සෙල්ල එකට රැවටුනේ නැතුව වගේ මේකෙන් හොඳ ගේමක් ගහගන්න. ඉතින් ඔයාලට account හද හද මේක try එකක් දීලා බලන්න පුළුවන්. ඉතින් ඔච්චර තමයි කියන්න තියෙන්නේ. අපේ channel එක දැන්ම subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක ක්ලික් කරලා all දාලා තියන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් ගිහිල්ලා හැමෝටම සුබම සුබ දවසක්. The best in the game, invest in my name. Check no restraints, I'm obsessed with the pain. I ingest, I retain, assess and I change. Possessed by the thought I'll be free one day from society's restraints. Money, clout and fame, mud, disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. This is war with the enemy. Think that it was meant to be. Living in.